Hello, what's up guys? අද Rvsanka ඇවිල්ලා තියෙන්නේ තුපිරිම වැඩකට. ඉන්නේ meegoda හන්දියේ ආටිගල පාරේ බෝගහගා. අපි එතනට යමු. රෙස්ටොරන්ට් එකට යන්න. මොකද අද කලින්ම මම ඇවිල්ලා තියෙන්නේ. මෙතන ඉඳලා තැන බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට කට්ටිය homagama මේ කට්ටිය අහලා තිබ්බ කොතනද රෙස්ටොරන්ට් එක මේක තියෙන්නේ කියලා. විස්තරේ ඉස්සරහට කියන්න. වීඩියෝ එකත් එක්ක ඉස්සරහට එන්න. අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. එහෙනම් අපි එල්ල බලමු වීඩියෝ එකට. ඉතින් දැන් බොට් එකට ඇවිල්ලා ඉන්නේ. රස රෙස්ටොරන්ට් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. එතකොට මම මේ සීන් එක දැක්කේ FB එකෙන් මට සෙට් වෙන්නේ. homagama මේ ගෲප් වල මම දැක්කා මේ රෙස්ටොරන්ට් එක ගැන කියලා තියෙන. ඊට පස්සේ තමයි මම තීරණය කරේ වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. මොකද කට්ටිය හොයනවා තන කොහෙද කින්ද මන්ද කියලා. මම දැන් එතනට ආවා. සෙනඟ මාර විදියට අපි ගිහිල්ලා බලමු මොනවද තියෙන කැම જાති කොහොමද වෙන්නේ ගණන් මිදුම්. මම හිතන විදිහට මෙතන පට්ට අඩුයි කියලා තමයි කිව්වේ නා. බලමු අපි ගිහිල්ලා ඉස්සරහට. රස ඉතිරෙන රස හලේ කෑම එකක් ගෙනහල්ලා තියනවාද? අපි බලමු කොහොමද කෑම එක කියලා. කෑම එකේ රස බලන ගමන් අපි කතා කරමු. මේකට උනේ රුපියල් 600යි. රුපියල් 600යි උනේ. මේක එළියට දාගමු. නෑ මේක මේකට උන රුපියල් 600යි. ඉතින් අපි බලමු කොහොමද තත්ත්වය කියලා. salads තව මේකක් තියෙනවා chicken chili paste ඉතින් කන්නයි ලෑස්තිය. ඉතින් දැන් අපි කන්න තමයි හදන්නේ. මට හිතෙනවා මේක අයින් කළා මෙහෙම උඩින්ම තියාගත්තා නම් හොඳයි කියලා. එතකොට අපිට නිදහසේ කන්න පුළුවන්. හරි. රස බලමු. තාස්තිනා බටු වලින් හදපු අයිටම් එකක් තියෙනවා. මේ chicken කැලි size එක. සුපිරි. බලමු පළවෙනි කට කාලා
පුදුම රසක් තියෙන සිරාට. මා රහයි. කියන්න දෙයක් නැහැ සුපිරි. හෝමගම මීගොඩ අවට ඉන්නවා නම් අනිවාර්යෙන් රස බලන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එකේ ලොකේෂන් එක දාලා තියෙනවා රස රෙස්ටොරන්ට් එකේ. කට්ටිය ඔයලා තිබ්බත් තැන හොයාගන්න බැරුව මම දැක්ක දාලා තියෙනවා එක එක Facebook pages වල. ඒකින්ද තමයි මේ වීඩියෝ එක කරන්න තීරණය කරේ. ඇත්තට මේක හරිම රහයි කෑම එක. රයිස් එක මාර පුදුම රසක් තියෙනවා. chili paste, මේ රෙස්ටොරන්ට් එක තියෙන්නේ මීගොඩ හන්දියේ ඉඳලා පානලුව පැත්ත මීගොඩ හන්දියේ ඉඳලා හරියට මීටර 900 800ක් විතර තමයි තියෙන්නේ. එද්දි ඔය තිලක් කියලා කඩයක් තියෙනවා එතන මම දාලා තියෙන වීඩියෝ එකේ. එතන ඉස්සරහ තමයි තියෙන්නේ. ලොකේෂන් එක බලන්න සුපිරි. Udah try dulu, Bang. පට්ටලකු චිකන් කෑල්ලක් තියෙනවා. දැන් මම මේක භාගයටත් වඩා අඩුවෙන් කෑවේ. ඒත් තියෙනවා සුපිරි චිකන් කෑල්ල. කඩෙන් නම රස කෑම එකත් පට්ට රහයි. ඇත්තටම මේක රසයි. දෙන්නෙට තුනෙට කන්න පුළුවන් තව සුපිරි කෑමක් දෙන්න. ඒක රුපියල් 1000ක් වෙනවා. මේ වගේ ලොකු මස් කෑයි දෙකක් තියෙනවා.
කොච්චි කෑල්ලුත් හැපුණා. සුපිරි කොච්චි කෑල්ලකුත් හැපුණා. දැන් ඒක හරි සැරයි. හැම කටකටම මස් කාලත් මෙච්චර මස් ඉතුරු වෙනවා. channel එක subscribe කරලා නැත්නම් දැන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. එහෙනම් ඔක්කොම කාලේ ඉවරයි. පට්ට රහයි. රස රෙස්ටුරන්ට් සුපිරි. රස ඔයාලා මේක බලනවා නම් සිරවඩම රසයි.